කියලා පිළිගන්නම YouTube channel එකට මම අද ඔයාලට පෙන්වන්න යන්නේ කොහොමද අපි තමන්ගේ YouTube channel එකට එහෙමත් නැත්නම් WhatsApp profile එකකට නැත්නම් Zoom profile එකට ඔය වගේ ඕනම profile එකකට දාන්න logos හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම මේක app දෙකක් හරහා කරලා පෙන්නනවා. මුලින්ම අපි මෙන්න මෙතන තියෙන මෙන්න මේ app එකෙන් logo එකක් හදන්න කොහොමද කියලා බලමු. හරි ඉතින් අපි app එක open කරගමු. ඒකේ නම eSport logo. ඉතින් මේක ඔයාලට Play Store එකකින් නැත්නම් App Store එකකින් download කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට pro experience එකකුත් දෙනවා යාලා. මේක ඉතින් 1900ක් වගේ ගාණක් වෙනවා. එහෙම සල්ලි වෙදම් කරන්න ඕනේ නැහැ. ඔයාලට පුළුවන් මේකේ මුඩ් එක ඩවුන්ලෝඩ් කරගන්න. මම කොහොමද මුඩ් ඩවුන්ලෝඩ් කරගන්න කියලා වීඩියෝ එකක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා ළඟදීම. මෙන්න මේ විදිහට ඔයාලට මුලින්ම මේක ඕපන් කරද්දි logo එකේ ඒ කියන්නේ logo එකට දාන්න name එකක් ඉල්ලනවා. ඉතින් මම මෙතන ඇඩ් කරගන්නවා Sanuga SL connecting. ඊට පස්සේ මෙන්න මේ විදිහට logos ටික create වෙනවා. ඉතින් guys සුපිරි මේක gamings වලට නම් gun මෙන්න මේ විදිහට categories ගොඩක් තියෙනවා. gun, marks, scary, cloak, human, skull, sword, armor, war, crazy, wild මේ වගේ ගොඩක් categories යටතේ බලා ගන්න තියෙනවා. ඉතින් අපි බලමු මම කලින් හදාගත්ත logo එකක් තියෙනවා. මෙන්න මේක තමයි logo එක. මෙන්න මේ විදිහට ඔයාලට කැමති logo එක උඩ ක්ලික් කරාම මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එකකට යනවා. ඔයාලට මේක කස්ටමයිස් කරගන්න පුළුවන් මේ logo එක. කොහොමද මේ ටෙක්ස්ට් එක නැත්නම් මේ ඉමේජ් එක කොහොමද ඔයාලට ලොකුවට දෝනේ. ඒ විදිහට ඔයාලට කස්ටමයිස් කරගන්න පුළුවන් මේ logo මේ ටෙක්ස්ට්. ඉතින් මෙන්න මේ විදිහට ටෙක්ස්ට් එක මෙන්න මේ විදිහට කන්වර්ට් කස්ටමයිස් කරගන්න පුළුවන්. කලර්ස් කස්ටමයිස් කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ ටෙක්ස්ට් සයිස් එක ඒ වගේම එක ඔප්ෂන්ස් තියෙනවා. ඒක මේවා කරගන්න මෙන්න මේ විදිහට අවුට්ලයින් හදන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් එකේ කලර් එකත් ඔයාලට වෙනස් කරන්න පුළුවන්. ඕන්න මෙන්න මේ විදිහට මෙන්න මේක දුන්නාම ඔයාලට පුළුවන් මේක මේ දෙද්දි ඔයාලගේ logo එක මේක හරහා මේකෙන් ඒකට කියන්නේ ඔයාලගේ logo එක විතරක් පෙන්වන්න මේකෙන් invisible කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලා ලස්සනට ඔයාලගේ logo එක හදාගන්න පුළුවන්. ලස්සන background colors add කරගෙන මෙන්න මේ විදිහට logo එක හදාන්න මෙන්න මෙතන තියෙන හරි ලකුණ වල ක්ලික් කරලා ඔයාලා logo එක save කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලගෙන් permission වගේක් ඉල්ලනවා. ඒවට allow දෙන්න. ඊට පස්සේ ඒක auto save වෙනවා. මෙන්න මෙතනින් ඔයාලා save කරගත්තාම ඔයාලගේ logo එක ඔටෝම save වෙනවා. ඉතින් guys මම අනිත් option එකට මේක හදන විදිය ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඒ app එකේ නම තමයි Logo Maker Plus. මේක Logo Maker Plus කියලා search කරාම Google Play Store එකේ හරි නැත්නම් App Store එකේ හරි මෙන්න මේ විදිහට logo එකක් තියෙන app එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකෙන් logos විතරක් නෙමෙයි අනිත් post ඒවත් හදා ගන්න පුළුවන්. ඉතින් අපි logo කියන එක උඩ බලලා මෙතන add logo කියන එක උඩ බලලා මෙන්න මෙතනින් ඔයාලා කැමති icon එකක් දෙන්න. ඉතින් මෙන්න මේ icon එක ලස්සනයි. මේ icon එක දිහා අපිට colors වෙනස් කර ගන්න පුළුවන්. ඉතින් background එක වෙනස් කර ගන්න පුළුවන්. මෙන්න මේක ලස්සනයි. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට ඒකට text එකක් add කර ගන්න පුළුවන්. ඉතින් මම දානවා Sanuga SL
ඇඩ් කරගත්තා. ඉතින් මෙන්න මේ විදිහට ලොක් කරගන්න. අපිට මේකේ ෆොන්ට්ස් වගේ කීපයක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා කැමති ෆොන්ට් එකක් ඇඩ් කරගෙන ඔයාලා මේ ෆොන්ට් සයිස් එකක් දෙන්න පුළුවන්. මම දෙනවා 150 වගේ. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට කැල කරන්න පුළුවන්. යටින් ලේයර්ස් ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට ඔයාලට කැමති නම් ඔයාලා මේකට ෆොටෝ එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ බෑග්ග්‍රවුන්ඩ් එකත් ඔයාලට ඕන විදිහට චේන්ජ් කරගන්න පුළුවන්. මේ බෑග්ග්‍රවුන්ඩ් එක නම් ලස්සනයි කියලා හිතනවා මම guys. ඉතින් ඔයාලා ටෙක්ස්ට් එක තව මේවා කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ප්‍රීමියම් එක ගත්තාම ඔයාලට මේ කස්ටමයිස් කරගන්න පුළුවන්. හරි. ඉතින් අපි ඊට පස්සේ කරන්න ඕනේ මෙන්න මෙතන තියෙන සේව් බටන් එක ඔබලා මේ කොහොමද සේව් කරන්න ඕනේ කියලා අපි ඒකට දෙන්න ඕනේ. PNG එකක් විදිහට ඒ කියන්නේ transparent background එකක්. ඒ කියන්නේ ඔයාලට මේක දුන්න ගමන් ඔයාලගේ ලෝගෝ එක විතරක් පේන විදිහට ඔයාලගේ background එක transparent වෙනවා. මේ තියෙන්නේ අර කළු පාට සුදු පාට කොට කොට තියෙන්නේ. ඒ යන්නේ මේ විදිහේ background තමයි. ඉතින් මම මේක PNG එකක් විදිහට දෙනවා. ඔයාලා resolution දාන්නත් පුළුවන් original එක customize කරලා. හරි. ඉතින් මම මේක download කරගන්නවා. Creating your imaging file. මෙන්න මේ විදිහට ඔයාලගේ image එක save වෙනවා. ඉතින් guys අද මගේ වීඩියෝ එක ඉවරයි. ඉතින් ඔයාලා මේකෙන් අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම ළඟින් තියෙන bell icon එකත් click කරන්න. ඒ වගේම මගේ වීඩියෝ එක like කරන්න. මේක හොඳයි නම් එහෙම නැත්නම් මේකේ අඩුපාඩු තියෙනවා නම් යටින් comment එකක් දාන්න. එහෙනම් guys අපි ගියා.